පංච උපාදානස්කන්ධය කියන්නේ අපි කවදා හෝ දුක අවබෝධ කරනවා නම් අවබෝධ කළ යුතුම දේ. පින්වතුනි අපේ බුදුරජාණන් වහන්සේ දුක්ඛාරය සත්‍ය විස්තර කරා. ජාතිපි දුක්ඛං, ඉපදීම දුකක්, ජරාපි දුක්ඛං, ජරාවට පත්වීම දුකක්, ව්‍යාධිපි දුක්ඛෝ, ව්‍යාධිය දුකක්, මරණම්පි දුක්ඛං, මරණේ දුකක්, අපියේහි සම්පයෝගෝ දුක්ඛෝ, අප්‍රියන් එක්ක එකතු වීම දුකක්, පියේහි විප්පයෝගෝ දුක්ඛෝ, ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකක්, යම්පිච්ඡන්න ලබති තම්පි දුක්ඛ, යමක් කැමතිද ඒ කැමතිදී අපට නොලැබීම දුකක්. මේ විදිහට බුදුරජාණන් වහන්සේ දුක්ඛාරය සත්‍ය විස්තර කරලා උන්වහන්සේ අවබෝධ කළ යුතු දුක කරුණු පහකට හකුලෝලා පෙන්නුවා. සංකිත්තේන පංචඋපාදානස්කන්ධා දුක්ඛා කියලා. සංක්ෂේපයෙන් ගත්තොත් හකුලවලා ගත්තොත් පංචඋපාදානස්කන්ධයයි දුක කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නුවා. එහෙමනම් අපි චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියලා කියන්නේ දුක්ඛාරය සත්‍ය දුක අවබෝධ කර යුතුයි. දුකේ හට ගැනීම තණ්හාව අපි ප්‍රහාණය කළ යුතුයි. දුක නැති කිරීම නම් වූ නිවන සාක්ෂාත් කළ යුතුයි. දුක නැති කරන මාර්ගය සීල සමාධි ප්‍රඥා වශයෙන් අපි වැඩි යුතුයි. එහෙමනම් දුක පංච උපාදානස්කන්ධය කියන්නේ අවබෝධ කළ යුතු දුක්ඛාරය සත්‍ය. දැන් අපි මේ පංච උපාදානස්කන්ධය අපිට තේරෙන විදිහට අපි කොහොමද අපි තුල මේ පංච උපාදානස්කන්ධය තේරුම් ගන්න වටහා ගන්න. මේ පංච උපාදානස්කන්ධය ගැන තේරුම් ගන්නකොට සලායතන කොටසත් අපිට කතා කරන්න වෙනවා. ඒකට හේතුව පංච උපාදානස්කන්ධය හටගන්නේ වෙන කොහෙවත් නෙමෙයි. ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස කියන මේ ආයතන හය තුලයි පංච උපාදානස්කන්ධය හටගන්නේ වෙන කොහෙවත් නෙමෙයි. දැන් අපි බලමු ඇස තුල කොහොමද පංච උපාදානස්කන්ධය හටගන්නේ. මේ කාරණිය ඔබ හොඳ අවධානයෙන් ශ්‍රවණය කළොත් ඔබට පංච උපාදානස්කන්ධ දුක පංච උපාදානස්කන්ධයේ තමා තුල පවතින ආකාරය හටගන්න හැටි යම් දැනුමක් ඔබට මේ ධර්ම දේශනාව අවසන් වෙනකොට ඇති කරගන්න පුළුවන්. පින්තුනි ඇස කියලා කියන්නේ නාම රූපයන්ගෙන් හටගත් ආයතනය. නාම රූප ඒ තුල තියෙනවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා ධාතුන්ගෙන් හටගත් මසැස අපිට පේන්න තියෙනවා හැ. ඒකයි ති රූපේට සතර මහා ධාතුන්ගෙන් හටගත් රූපේ. ඇහැට පේන්නේ බාහිර ආයතන හැටියට අපි ඇහෙන් දකින්නේ සතර මහා ධාතුන්ගෙන්ම හටගත් දේවල්. දැන් ඔබ බලන්න අපි ඇහෙන් දකින හැම දෙයක්ම ගහක් දකින්න, ඊළඟට කන්දක් දකින්න, මිනිස්සෙක් කැවිදගෙන යනවා දකින්න, සතෙක් දුවනවා දකින්න, අහස වලාකුළු, දිය ඇල්ලක්, ගංගාවක්, යාන වාහන, ගොඩ නැගිලි, මේ දකින්න හැම දෙයක්ම බලන්න සතර මහා ධාතුන්ගෙන්ම නෙමෙයි දේව හටගත් පවතින්නේ. පඨවි, ආපෝ, තේජෝ, වායෝ සතර මහා ධාතුන්ගෙන්ම හටගත් දේවල් තමයි ඇහෙන් දකින්නේ. එහෙමනම් ඇසට පේන රූපයත් අයිති සතර මහා ධාතුන්ගෙන් හටගත් රූප උපාදානස්කන්ධයට. මේ විදිහට ඔබ තේරුම් ගන්න. ඇසයි ඇහැට පේන රූපයයි රූප උපාදානස්කන්ධයටයි අයිති. එතකොට මේ ඇහැයි ඇහැට පේන රූපයයි නිසා ඇහි ඇති වෙනවා ස්පර්ශය නිසා විදීමක් ඇති වෙනවා. දැන් ඔබ ඇහෙන් රූපයක් දකින්නකොට සමහර ලාට ඔබ ආස කරන දෙයක් දකින්නකොට සැප විඳීමක් ඇති වෙනවා. අපි හිතමු ඔබ ආසම කෙනෙක්, පුද්ගලයෙක්, එක්ක ආස සතෙක්, ලස්සන මලක්, ලස්සන සිදුවීමක් ඇහෙන් දකින්නකොට හරි සතුටක් ඇති වෙනවා. ඒ දැක්කේ ඇසයි රූපයයි විඥානය එකතු වීමේ. අර සතර මහා ධාතුන්ගෙන් හටගත් ඇසත් රූපයත් විඥානයත් එක්ක එකතු වෙයි. ඒකට කියනවා ඇහි ස්පර්ශ. මේ ස්පර්ශය නිසා තමයි විඳීමක් ඇති වුනේ.
ඒ තමයි වේදනා උපාදානස්කන්ධය.